මෙන්න දැන් ලැබුණු විශේෂ ප්‍රවෘත්තියක් ලිට්‍රෝගෑස් ඉතිහාසයේ වාර්තාගත මිල සංශෝධනයක්. ජනතාවගේ මුදල් පසුම්බියට දැනෙන මිල සංශෝධනයක් කිරීමට බලාපොරොත්තු වන බව ලිට්‍රෝගෑස් සමාගමෙහි සභාපති මුදිත පීරිස් මහතා පවසයි. ඒ අනුව හෙට මධ්‍යම රාත්‍රියේ සිට ලිට්‍රෝගෑස් මිල රුපියල් 1000කට ආසන්න ප්‍රමාණයකින් අඩු කිරීමට කටයුතු කරන බව දැනුම් දේ. මෙයට විශේෂයෙන්ම හේතුව වන්නේ ලෝක ගෑස් වෙළඳ පොළේ මිල උච්චාවචනය වීමයි. විනිමය අනුපාතය සහ ජනතාවට වාසි සහගත ලෙස රුපියල ශක්තිමත් වීම මෙම සහනයට හේතුවන බව මොහු පවසයි.